දීවර කර්මාන්තය සම්බන්ධයෙන්. දැන් ජනාධිපතිතුමා මැතිවරණ කාලේ කිව්වා මුළු රට වටේ මුහුද තියෙනවා මම මුහුදෙන් ආර්ථිකය ගොඩ දානවා කිව්වා IMF ඕනේ නැහැ කිව්වා. හැබැයි එහෙම කෙලව බලයට ආවා. ඇවිල්ලා දැන් IMF එකත් එක්ක ඉන්නවා. ඒක හරි. හැබැයි ජනහ සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුවේ සංඛ්‍යා වාර්තා වලට අනුව ගිය අවුරුද්දේ මිරිදිය දීවර කර්මාන්තය 34කින් කඩාගෙන වැටිලා. මිරිදිය දීවර කර්මාන්තය. ඒ වගේම කරදිය දීවර කර්මාන්තය 5කින් කඩාගෙන වැටිලා. අද වෙනකොට ඔබ තමුන්නාසලා වැව් වලට මාළු පැටවු දාන්නේ නැහැ. වැව් ආරක්ෂා කරන්න කටයුතු කරනවා කියලා කුෂිකරණ ඇමතිවරයා කියනවා. ඒ දීවර සමිතිය එක කොහොම ගන්න දෙනුවක් තියනවද කියන්නේ අපි දන්නේ නැහැ. අනිත් පැත්තෙන් මිරිදිය කර්මාන්තය සම්පූර්ණයෙන් කඩාගෙන වැටෙන තැනට අද පත් වෙමින් පවතිනවා. ඔබ තාක්ෂණය ගැන කතා කරනවා. දැන් ලෝකෙම මාරු වෙනවා ඇක්වාකල්චර් වලට. ඇක්වාකල්චර් වලට මාරු වෙනවා ෆිෂ් ෆාමින් වලට. අපේ මිරිදිය මත්ස්‍ය වගාව හා සමානව තාක්ෂණයත් එක්ක බද්ධ වෙච්ච කාරණයක්. 90 ගණන් වල ඇක්වාකල්චර් එක 120ක් ලෝක ආර්ථිකයේ තිබ්බේ අද 50ක් ආර්ථිකය බඩ පත් වෙගෙන යනවා. අපි තාම 5කට අඩුවෙන් ඉන්නේ. හැබැයි ඔබ මුදල් වෙන් කරනවා. මම දැක්ක ගිය පාර ආවෙත් ඉස්ව වගාවට ඔබ මිලියන 200ක් වෙන් කරා. හැබැයි මිලියන 200න් කොච්චර ප්‍රමාණයක් ආයෝජනය කරාද කියන ප්‍රශ්නය අපිට ඔබ තමුන්නාස්ලෙන් අහන්න වෙනවා. අපිට දැනගන්න තියෙන විදියට මේ මිලියන 200 ඒ විදියටම තියෙනවා නේ අල්ලලවත් නැහැ. ඒ 200 ඒ විදියටම තියෙනවා. දැන් ඔබ මේ ජාතික ආර්ථිකය ගැන කතා කරන දීවර කර්මාන්තය. මොකද ජනාධිපතිතුමා මුළු රටම කොට දාන්න ගියේ මුහුදේ. ඔන්න මහ මුහුදෙන් රටම කොට දාලා IMF එකත් යවලා ආර්ථිකය හදන්න ආපු ජනාධිපතිතුමා බලයට ආවට පස්සේ කරවල ලංකාවට ගෙන්වීම වැඩි වෙලා තියෙනවා මෙට්‍රික් ටන් 461කින්. කරවල මේ ගම්වල කුඩා ඉන්ඩස්ට්‍රි එකක් විදිහට ව්‍යාපාරික කුඩා මධ්‍යපන ව්‍යාපාර නියලන කර්මාන්තයක්. හැබැයි ලංකාවට ගෙන්වන ප්‍රමාණය ආනයනයේ වැඩි වෙලා තියෙනවා මෙට්‍රික් ටන් 461කින්. උඹලකඩ මෙට්‍රික් ටන් 383කින් වැඩි වෙලා තියෙනවා කරු සභාපතිතුමිය. මේ මහ මුහුදෙන් රට ගොඩ දාන්න ඇවිල්ලා කරවල දැන් වැඩිපුර පිටින් ගේන්න වෙලා. උඹලකඩ වැඩිපුර පිටින් ගේන්න වෙලා ඔබ තමුන්නාස්ලාගේ වැඩපිළිවෙල ඇතුලේ. අනිත් පැත්තෙන් අපි අපනයනය ගැන කතා කරමු. මේ ආර්ථිකයේ ඩොලර් රුපියන ක්‍රමවේදයක් අනුව දැන් ඔබ තමුන්නාස්ලා බලයට ආවේ මේ මහ මුහුදෙන් රට ගොඩ දාන්න පුළුවන් අපිට වෙන කවුරුත් ඕනේ නැහැ කියලානේ. දැන් ඉස්ව වගාව මෙට්‍රික් ටන් 427ක් පහුගිය අවුරුද්දට සාපේක්ෂව මේ අවුරුද්දේ අඩුයි. එක්ස්පෝර්ට් ඉන්කම් එක්ස්පෝර්ට් කරපු ප්‍රමාණය. ඒ වගේම දැන් කකුලුව මෙට්‍රික් ටන් 1133ක් අඩු වෙලා තියෙනවා ජනහ සංඛ්‍යාලේඛන වාර්තාවලට අනුව. පහුගිය අවුරුද්දට සාපේක්ෂව. අර ටූනා මාළුව 2021 මෙට්‍රික් ටන් 9936ක් ලංකාවෙන් පිට යවලා තියෙනවා. ටූනා. හැබැයි 2025 4700යි. අඩු වෙලා. දැන් ඔබතුමාලා මහ මුහුදෙන් ආදායම කෝටි 800ක් අඩු වෙලා තියෙනවා. මේ මහ මුහුදෙන් රට කොට දාන්න ආපු අය. මහ මුහුදෙන් රට ගොඩ දාලා සමස්ත ආර්ථිකයේම ගොඩනගන්න පුළුවන් කියලා ඔබ තමුන්නාසේ ඒ කාලේ කිව්වා. ගෞරව සභාපතිතුමේ මේ රටේ ජනගහණයෙන් 18%ක් දීවර කර්මාන්තයෙන් යැපෙන්නේ. ඒකෙන් 85%ක් මුහුදු කරේ ජීවත් වෙන්නේ. 18%ක් දීවර කර්මාන්තේ. පවුල් වලින් ගත්තොත් සංඛ්‍යාවක් විදිහට ගත්තත් පුද්ගලයෝ ලක්ෂ 20කට වැඩි ප්‍රමාණයක් දීවර ක්ෂේත්‍රයෙන් යැපෙනවා. එදා අපි දීවර නිවාස යෝජනා ක්‍රම පටන් ගත්තා වරායවල් ටික හැදුවා. ඉලක්කයන් දුන්නා. දීවරයට සහන ටික දුන්නා. තෙල් සහන වෙලාවට දුන්නා. දීවරයාගේ ජීවන තත්ත්වය උසස් කරන්න අවශ්‍ය වැඩපිළිවෙලක් අපි ක්‍රියාත්මක කෙරුවා. ඒ තුල එක පැත්තකින් දීවරයාගේ දරුවන්ට අධ්‍යාපනය හදන්න සාගර විශ්වවිද්‍යාලය හැදුවා. තව පැත්තකින් දීවරයාගේ නිවාස යෝජනා ක්‍රම ටික ක්‍රියාත්මක කරන්න කටයුතු කෙරුවා. දැන් අද මේ සියල්ලමත් නොකරන අතරේ දීවර ක්ෂේත්‍රය පිළිබඳවත් විශාල ගැටලුවකට මුහුණ දෙන්න වෙලා තියෙනවා. දීවර කර්මාන්තයේ දිනෙන් දින කඩාගෙන වැටෙනවා. දැන් මම දැක්ක ජනාධිපතිතුමා කියනවා සැටලයිට් ක්‍රමයක් හඳුන්වලා දෙනවලු. දැන් කල්නුත් කිව්වා සැටලයිට් වලින් හොයලා මාළු අල්ලන්න පුළුවන් විදිහට හදලා දෙනවා කියලා අමුතුමා නේද? හැබැයි තාම කරනවා. දැන් අපිට දැනගන්න තියෙනවා සමාගම් කීපෙකුත් ඇවිල්ලා තියෙනවා. හැබැයි ඔබතුමාලේව බාර අරගෙන නැහැ. මම දන්නේ හේතුව මොකද්ද කියලා ඔබතුමාලා තමයි දන්නේ. හැබැයි ඔබතුමාලේව බාර අරගෙනත් නැහැ. ලෝකයේ අනිත් රටවල් වල මේ තාක්ෂණය පාවිච්චි වෙනවා. මේ අලුත් දෙයක් නෙවෙයි. තවත් පැත්තකින් ඔබ තමුන්නාසෙලා මේ කර්මාන්තය ආරක්ෂා කරනවා වගේ මේ ඊළඟ પરම්පරාවට මේ දැනුම දීලා ලෝකයක් එක්ක බද්ධ වෙච්ච අලුත් પરම්පරාවේ දීවර තරුණයෙක් හදන්න අවශ්‍ය වැඩ පිළිවෙලක් ක්‍රියාත්මක කරනවද? නෑ. මොකද පැහැදිලිවම මේ රටේ නොයෙක් ක්ෂේත්‍රයන් ආරක්ෂා කරන්න ඔබට උමනාවක් නෑ. ඔබේ මානසිකත්වයේ පිටින් එනලා කන්න දෙන එක ලාභයි. ලංකාවේ කර්මාන්තකරුවා ආරක්ෂා කරන්නට වඩා
සුළු දීවර කර්මාන්ත නිලයන අයටත් එහෙමයි. බහුදින යාත්‍රා වගේම සුළු දීවර කර්මාන්ත නිලයන අයටත් අසීමිත ගැටලුවට මුණ පාන සිද්ධ වෙලා තියෙනවා. ඔබ ඒවට අහුම්කම් දෙනවද? එක හැබැයි අපි දකිනවා දීවර සමිති දේශපාලනීකරණය කරන්න ඔබ කටයුතු කරනවා. ඔබ විශ්වාස කරනවා නිලධාරීන්ව බය කරගෙන ඔබේ නිලධාරීන් පත් කරගෙන ඔබේ දේශපාලන න්‍යාය පත්‍රය දීවර කමිටුව ඇතුලේ ක්‍රියාත්මක වෙන්න ඕනේ. හැබැයි ඔබේ දේශපාලන න්‍යාය පත්‍රය ක්‍රියාත්මක වීම ඔබේ දේශපාලන කාරණයක්. හැබැයි ඒක නෙමෙයි ප්‍රශ්නේ. ඔබේ දේශපාලන න්‍යාය පත්‍රය මේක ඇතුලේ ක්‍රියාත්මක වෙනකොට දීවරයට මොකද්ද වෙන්නේ? දීවරයාගේ ජීවන තත්ත්වය උසස් කරන්න ඔබ කටයුතු කරනවා නම් ඒකට අපිට හිත හදා ගන්න හරි පුළුවන්. අඩු ගානේ ආදායම වැඩි කරන්න ඔබ තමුන්නාසෙලා කටයුතු කරනවා නම් ඒ ගැන අපිට හිත හදා ගන්නත් පුළුවන්. හැබැයි මේ දෙකම වෙන්නේ නැතිකොට කර්මාන්තයක් විදිහට දිනෙන් දින කඩාගෙන වැටෙනවා නම් ඒ කර්මාන්තයේ කඩාගෙන වැටීම රැක ගන්න ඔබට උමනාවක් නැත්තම් ඔබ පත් කරපු ඇමතිවරයාට උමනාවක් නැත්තම් ආණ්ඩුවට උමනාවක් නැත්තම් කරු සභාපතිතුමිය ඒ තුල මේ රටේ ලක්ෂ 20කට වැඩි පුරවැසියන් සංඛ්‍යාවකට ඍජු හා වක්‍රව ඒ කාරණේ බලපාන. අද නොරොච්චොල්ලේ දීවරයන්ගේ ගැටලුවක් තියෙනවා. මම දන්නේ නැහැ ඔබතුමාලාගේ අමාත්‍යතුමා ගිහලා සාකච්ඡා කරාද කියලා. මාදල් හිමියන්ගේ මාදල් දීවරයන්ගේ ගැටලුවක් තියෙනවා. අපි දන්නේ නැහැ ඔබ තමුන්නාසෙලා සාකච්ඡා කරාද කියලා. අපි අය මුණ ගැහෙනකොට සුළු පන්නවල දීවර කර්මාන්ත නිලනායකගේ ගැටලු තියෙනවා. ඒවා පිළිබඳව ඔබ සාකච්ඡා කරනවද කියලා. මොකද අපි දකින දේ ඒ ජනතාව අපිට මුණ ගැහුනම අපිට දැනගන්න තියෙන දේ ආණ්ඩුවක් විදියට ඔබ ඒ අයට ඇහුම්කන් දීමක් කරන්නේ නැහැ. ඔබ එයාට වෙනුවෙන් පෙනී හිටින්නේ නැහැ. එයාගේ ප්‍රශ්න තේරුම් ගන්න ඔබට උවමනාවකුත් නැහැ. ඒවට විසඳුම් දෙන්න කොහෙත්ම උවමනාවක් නැහැ. හැබැයි අයවැයෙන් වෙන සල්ලි ගරු මන්ත්‍රීතුමා තව විනාඩි 2ක කාලයක් තියෙනවා. බොහොම ස්තුතියි ගරු සභාපතිතුමනි. අයවැයෙන් වෙන සල්ලි ආයෝජනය වෙන්නෙත් නැහැ. දැන් පහුගිය කාලේ මැමතුමා කිව්වා අර VMS සිස්ටම් එකෙන් රුපියල් 500ක් ඉඩු ඇමතිවරයා පගාව ගන්නවා කිව්වා. ඒ 5500ට දින කාලේ. දැන් 6000 කළා. දැන් ඒ ඇමතිවරයා 500ක් පගාව ගත්තා නම් 5500 කාලේ එක 6000ක් වුණාම දැන් 1000ක් ගන්න ඕන කවුරු හරි. 1000ක් ගන්න ඕනේ දැන් කවුරු හරි. තෙල් වලින් 150ක් ගහනවා කිව්වා. හැබැයි ඒ තෙල් වල 150 අඩු කරලා දීවරයට දෙනවද ඔබ තමුන්නාසෙලා? අඩු ගණන් ඔබ කතා කරනවා දීවරයට මේ 150 අඩු කරලා දෙන්න කියලා. නෑ. අද තියෙන තෙල් වියදමත් එක්ක දීවර ක්ෂේත්‍රයේ තියෙන වියදමත් එක්ක දීවරයට ප්‍රායෝගිකව යම් ලාභයක් උත්පාදනය කරන්න පුළුවන් තැනකට මේ කර්මාන්තය පරිවර්තනය වෙලා නැහැ. ඒකට අවශ්‍ය තාක්ෂණය බද්ධ කිරීම, ඒකට අවශ්‍ය වැඩපිළිවෙලක් මේ තුල ක්‍රියාත්මක වෙලා නැහැ. ඒ හින්දා අද ඔබ මේ පාර්ලිමේන්තුව ඇතුලේ අර අපි හැමදාම කියනවානේ කතිකයෝ 159ක් ඉන්නවා. ඔබ වැඩකාරයෝ 159ක් ඉන්නවද නැද්ද කියන ප්‍රශ්නේ කර සභාපතිතුමේ තියෙන්නේ. හැබැයි අද පැහැදිලිවම ඔබ ඔප්පු කරලා පෙන්නලා තියෙනවා මේ රටට පහුගිය අයවැයෙන් ඔබේ ක්‍රියාකලාප ඔබ හැසිරෙච්ච විදියට. ඔබට වෙන් වෙච්ච මුදල් ගමේ ගිහිල්ලා වියදම් කරපු ආකාරය බැලුවම. ඔබට දීපු වගකීම් ගම තුල කොච්චර ඉටු කරාද නැද්ද කියලා බැලුවම. ජනහා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුවේ සංඛ්‍යාලේඛන අධ්‍යයනය කරලා බැලුවම පැහැදිලිව පේනවා ඔබ තමුන්නාසෙලා පහුගිය වසරේ අයවැය ලේඛනයෙන් ප්‍රායෝගිකව මේ රටේ ජනතාවට ක්‍රියාත්මක කරන්න තියෙන කාරණා ක්‍රියාත්මක කරපු නැති බවත් ඒ හින්දා අපි කොච්චර ඔබ බලාපොරොත්තු දෙන්න උත්සාහ කරත් මේ ජනාධිපතිතුමාගේ පැය 4මාරය අයවැයත් ওই විදිහටම තමයි නතර වෙන්නේ.